සයිකල් කාර්යයට වදිනවා. මේවා ජගුවර් කාර්යින්ගෙන් රාඩෝ කාර්යින්ගෙන් අය කරගත්තර කමක් නැහැ. පොඩි මිනිහගෙන් අය කරගන්න එක තමයි තියෙන ලොකුම ප්‍රශ්නේ. ඩීසල් වලනොත් එහෙමයි. ඉතින් ඒ නිසා මේ වගේ අයථා ක්‍රමයකට සාමාන්‍ය මිනිහගෙන් හොයාගන්න බදු වලින් මොකද කරන්නේ? රටට ඔරොත්තු නොදෙන සංවර්ධනයක් කරගෙන යනවා. අධිවේගී පාරවල් හොඳයි, ඒවා නඩත්තු කරන්න පුළුවන්. ඒවා නඩත්තු කරන්න අද බෑ. දැනටම කිලෝමීටරයකට කෝටි පහම හරක් යනවා. මේ වයින් එළියට සල්ලි මේ ණයයි පොඩියයි නඩත්තු වෙයි කරන්න කියලා. ඉතින් මේ නිසා මේ අපි හුඟක් කනගාටු වෙමින් ඉන්නේ රටේ ආර්ථිකය වට්ටපු එකට. මොකද අපිට බොහොම ලස්සනට යන්න තිබුණ ඉදිරි ගමන 2010 න් පස්සේ. නමුත් පහුගිය අවුරුදු තුනේම ආර්ථිකයේ මේ කනගාටුදායක තත්ත්වෙ තියෙනවා. ඉතින් ඒ නිසා තමයි අපි ආර්ථික යෝජනාවලියක ගෙනාවේ. දැන් අලුත් ලෝකයේ ප්‍රවණතා දිහාට බලලා රටේ ආර්ථිකයේ ගොඩනගා ගන්න. ඒකටත් නැසූ කන්ව යන බවක් තමයි අපිට පේන්නේ. ඊළඟට අමාත්‍යාංශ කරගෙන යනකොට විශාල බාධා එමට වුණා. නිලධාරීන් ඒවා කරන්න දෙන්නේ නැහැ. ඒවා ගැන පැමිණි කරා මේ නිලධාරීන් විරුද්ධව කටයුතු කරෙන්නේ නැහැ. අමාත්‍යාංශ වලට මුදල් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ වගේ හරි බලගත්තු අසහනයක් ඒවා ජනනය වෙලා තියෙනවා. මේවා නිවැරදි වෙන්නේ නැහැ. ඉතින් අපි හිතුවා මේ தத்துவය තුළ මේ යෝජනාවලිය ඉදිරිපත් කරන්න කියලා. ඉතින් දැන් රාජයේ ප්‍රතිචාරයන් උන්ට ඔබ වහන්සේටත් අපි මේක ඉදිරිපත් කරනවා. අපි ඒ වගේම ඉදිරි කාලයේදී වෙනත් දේශපාලන පක්ෂවලටත් මේක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපිට දැන් රටට ඕන කෙටි කාලයකට මේ මැතිවරණ ක්‍රමය වෙනස් කරගන්න, ජනාධිපතිතුමාගේ අතනොමතික බලතල පාලනය කරගන්න, ඒ වගේම විශේෂයෙන්ම ඉගවහ ගිහිලා තියෙන දූෂණය, ඒ වගේම මැතිවරණවල දී සිදු කරන මහ විශාල ධනනාස්තිය, ඒ වගේම අධිකරණයේ ස්වාධීනත්වය දිනා ගැනීම. අන්න ඒ කාරණා සඳහා තමයි දැන් අපි කටයුතු කරගෙන යන්නේ. මහානායක උපහන්සේ සම්මුඛ වෙන්න පැමිණියේ ඒ සඳහාමයි. අපි මල්ලතු අසිරි මහානායක තෙරමට අපි මේ ප්‍රතිපත්ති ප්‍රකාශයෙන් ලබා දුන්නා. දැන් ඔබ වහන්සේටත් අපි ඒක ලබා දෙන්නේ. ලංකාවේ පළාත් සභාවල් කියලා කොටසක් තියෙනවා. විශාල ධනයක් ක්‍රියා පිළිබඳව සීදක් කරන පළාත් සභාවේ පළාත් වල ඇති කිසිම වැඩක් නැහැ. ඒකේ දුක ගැන අපි ලැබෙන ආදායම මොනවා කරනවාද කියන එකට තේරෙන්නේ නැහැ. ඒ උතුරේ පැතිවලදී පිළිම වෙනවා සම්පූර්ණයෙන් විරුද්ධ. ඔය ගැන විශේෂයෙන් මම කියන්නේ කතාවේ පළාත් සභාවල් එක් විතරක් කියන්නේ පළාත් සභාවල් නැති කරන්න කියන එක ඉතින් මම විපත්ති දැන් ඒක තරමක් තුටි නැති කරලා ඕකේ ජාතික ආදී තියෙන අපේ තේක තියෙන තුන දැන් ওই විශ්තර බල කරන්නේ මොකක්ද එහෙම පක්ෂු බලන්නේ ඉතින් කැසිනෝ ආදීව ශාස්ත්‍රීය වශයෙන් කරුණු හොඳින් දන්නවනේ.
මොනවා කියන්නේ? පැද නායකයන් අපි අර කැසිනෝ පනත ගෙනාපු වෙලාවේ මල්ලතු මහානායක ආදුරේ අස්තිරි මහානායක ආදුරේ දැනුවත් කරන්න ගියා. ඊළඟ උන්වහන්සේලාත් අපේ මේ මහානායක ආදුරේ වාසීලා සියලු දෙනාම විරුද්ධ වෙද්දී ඒක පනත සම්බන්ධ ඇහුම්කන් දුන්නේ නැහැ. එතකොට ඔය කැසිනෝ එක ගෙනියනකොට මම හිතන්නේ අර කල්පිටියට ඒ කල්පිටියට ගෙනියන්න ලෑස්ති වෙනකොට කාදිනල් තුමා කව මෙහාට ගේන්න එපා කියලා. ඒක එහෙමම නතර කළා. ඔව් බෙද. එතකොට නායකයන්ට අර මුරටලේ සිද්ධියක් වුණානේ. පල්ලිය අපචාර සිද්ධියක්. ඒක ඇත්තටම සිද්ධ වෙච්ච දෙයක්. නමුත් කාදිනල් තුමා තර්ජනය කරා අපි කිසිම රජයේ උත්සවයකට සහභාගී වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒක නායකයන්ට බැලුවන් පස්සේ අපට බුද්ධ ආගමට ප්‍රමුඛස්ථානයක් දෙනවා කිව්වට කිසිම වෙලාවක එන්නේ නැහැ. දැන් අර පහුගිය දවස්වල අර හොමල්පේ සෝවිත නායක හාමුදුරුව මේ කුඩු වලට විරුද්ධව කතා කළා. අගමැතිතුමා කිව්වේ මොකද්ද? චීවර ධාරීන් කියලා දැන්. කුඩු විශාල ප්‍රමාණයක් නායකයන් අල්ලනවා. ඉතින් ඒවට වෙන දෙයක් නැහැ නායකයන්. ඒක තමයි රජයේ ප්‍රතිපත්තිය. ඉතින් මේවට විරුද්ධව කතා කරනකොට නායකයන් ඒ අයට අභියෝගල ඉතින් ඒගොල්ලෝ ඉර කරනවා, වෙඩි තබා දානවා, නොයෙක් හිරිහැර කරනවා. ඒක තමයි රජයේ අලුත්ම ප්‍රතිපත්ති කියන එක තමයි මට කියන්නේ තියෙනවා. 17 සංශෝධනින් කරේ කොමිෂන් සභා ගණනාවක් පිහිටෙව්වා. ස්වාධීනව යන්න. එකක් තමයි අධිකරණ කොමිෂන් සභාව. ඒ අනුව දැනට ජනාධිපතිවරයා සතු බලතලයේ අධිකරණ කොමිෂන් සභාවට ගියා. ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියාචනාධිකරණයේ මහාධිකරණවල විනිශ්චයකාරෝ පත්වීම් සම්බන්ධයෙන්. ඊළඟට රාජ්‍ය සේවා කොමිෂන් සභාවක් තිබුණා. රාජ්‍ය දෙපාර්තමේන්තු වලට දෙපාර්තමේන්තු ප්‍රධානීන් පත් කිරීමෙන්ද මාරු වීම උසස් වීම සම්බන්ධයෙන් දැනට ඒවා කැබිනට් මණ්ඩලය මගින් කරගෙන ගියානේ කාලය. ඒ වගේම පොලිස් කොමිෂන් සභාවක් තිබුණා. ඒ කොමිෂන් සභාවෙන් තීරණය වුණේ පොලිස් නිලධාරීන්ගේ උසස් වීම මාරු වීම පටිපාටිය සහ පත්වීම් පටිපාටිය. දැනට ඒක දේශපාලනඥයින්ට ඕනෙ දෙයක් නෙවෙයි. ඒ වගේම තිබුණා ඔය විගණන කාධිපතිවරයාට විගණන කටයුතු මේ සම්බන්ධයෙන් අල්ලස් දූෂණ සම්බන්ධයෙන් මෙන්න මේ වගේ කොමිෂන් සභා ගණනාවක්. අපි විශ්වාස කරනවා මැතිවරණ කොමිෂන් සභාවකුත් තුන මැතිවරණ කොමසාරිස්ට පූර්ණ බලය දීලා මැතිවරණ කාලෙදි කටයුතු කරා. අද මිලියන 300ක් හොරකම් කරන පුද්ගලයෙකුට පහසුවෙන් මන්ත්‍රීවරයෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ තත්ත්වය වෙනස් කරලා මේ මුදල් වියදම් කිරීම අපේක්ෂකින්ගේ පාලනය කරන්න, රාජ්‍ය බලය ඡන්දෙදී යොදා ගන්න එක පාලනය කරන්න එහෙම අවශ්‍ය වුණා. ඉතින් මේ මත තමයි ඒක ගෙනාවේ. හැබැයි ඒ 17 වෙනි සංශෝධනයේ පරමතල අනුපාඩුවක් තිබුණා. අපි ඒලයි කටුන්නේ ඒකයි. මොකද ඒකට පත් කරා පාර්ලිමේන්තුවේ මණ්ඩලය. ඒ මණ්ඩලයට සිංහල නියෝජනය කරේ නැහැ. ලංකා දෙමළ නියෝජනය, ලංකා මුස්ලිම් නියෝජනය, ඉන්දියානු දෙමළ නියෝජනය තිබුණා. සිංහල නියෝජනයක් දැම්මේ නැහැ. ඒකට අපි විරෝධය පළ කළා. අපි මේ අවස්ථාවේ ඡන්දෙ නොදී හිටියා. ඒ වගේම මේ කොමිෂන් සභාවවල අපි හිතනවා රාජ්‍ය සේවය පොලිසිය වගේ එකක් ස්වාධීන විදියට පත්වීම් කරනවට වඩා සුදුසු වෙන්නේ කුසලතා පදනම මත ඒ කටයුත්ත කරනවා. ඉතින් ඒ කොමිෂන් සභාවවල ව්‍යුහය වෙනස් කරපෙත් තමයි 18 වෙනි සංශෝධනයේ කාරණා. තවරුණක් වුණේ ජනාධිපතිතුමාගේ දුරකාල දෙහිකට වැඩියෙන් බැහැයි කියන තුන ඒ දුරකාල දෙහිකට වැඩියෙන් බැහැයි කියන එක ඉවත් කිරීම. ඒක තමයි 18 වෙනි සංශෝධනයේ එක තවත් ප්‍රතිපාදනයක් වුණේ. ඉතින් අපි අවස්ථාවේදී එකට එකඟ වුණේ මොකද? විධායක ජනාධිපති ධුරයේ පාර්ලිමේන්තුවට අධිකරණයට වගකීම ධුරයක් කරනවායි, මැතිවරණ ක්‍රමයේ වෙනස් කරනවායි, පළාත් සභාවල බෙදුම් වාදයට තුරු දෙන කොටස් වෙනස් කරනවායි කියලා දීපු පොරොන්දු නිසා. නමුත් ඒක එහෙම ඉෂ්ට කරේ නැහැ. ඒ නිසා ඇත්තටම 18 වෙනි සංශෝධනයේ ඒ පොරොන්දු වෙච්ච දේවල් වෙලා නැහැ අවංකව. ඉතින් ඒ ගැන අපි හරි කනගාටුවෙන් ඉන්නේ. මොකද මේ මහජනයාට මෙවට දෙන පොරොන්දු ඉෂ්ට කරන්න පාලකයෝ ක්‍රියා කරන්නේ නැත්නම් ඒ අවස්ථාව ආවම විශාල වංචාව මිනිසුන්ට. ඒ නිසා යලි ජනවරමක් ඉල්ලන්න අයිතිය තියනවාද කියන ප්‍රශ්නේ තමයි අපි ඉස්සරහ තියෙන්නේ. ඒක නිසා තමයි අපි මේ අයින් වෙලා මේ කටයුත්ත ජනතාවට දැනුම් දෙන්න කල්පනා කළේ. විශේෂයෙන්ම මේ රටේ ආර්ථිකයේ මේ සමාජ දේශපාලනය තුළ මේ පහුගිය කාලේ අපි දැක්කා අපේ නාමුන්නේ මහානායක ස්වාමීන් වහන්සේ විශාල වශයෙන් රට පාදක ගන්න. අස්තියාකාරු හැමතැනම එළියට ඇවිල්ලා හැම පදවියකටම ලොකු පදවියකට ගිහිල්ලා. ඉතින් මේ රට අද දියුණු රටක්. මේ රට 70 ගණන් වල 80 ගණන් වල තිබිච්ච විදිහට පාලනය කළ යුතු නැහැ.
ඉතින් නමුත් ඒ 70 ගණන් වලට එහා ගිය පාදක දේශපාලනයකට රටගමන් කරනවා. ඉතින් මේක වෙනස් කරගන්න ඕන. උගත් මිනිහෙක් ඡන්දයක් ඉල්ලන්න උගත් මිනිහෙකුට දේශපාලනය කරන්න ඉඩකඩක් නැහැ මේක. රස්තිය අධිකාරියන්ගේ සල්ලිකාර කොයි විදියට හරි අයථා ක්‍රමයට සල්ලි හොයන මිනිසුන්ගේ ඒ වගේම විදේශ රටවල වල අපිට විරුද්ධ වෙන වැඩ පිළිවෙල බා සාර්ථක වෙලා තියෙනවා. කොන්ත්‍රාත්කාරෝ ටිකක් තමයි එතන. ලංකාව ගැන කරුණු දක්වන්න කම්පැනි වලට දැන් ලබා දෙන්නේ. ඒ තු රටේ උගත් පියත් මිනිසුන්ට නෙවෙයි. ඒ සල්ලි හම්බ කරනවා. ඒකත් මේගොල්ලන් සල්ලි හම්බ කරන කොට. ඒ නිසා මේ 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 ක්‍රියාදාමය මේ ගැන ලොකු කලකිරීමක් සමාජයේ තියෙනවා. මේ එකටයි අපි ඔය නියෝජනය කරන්න ඕක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මානායක හඳුනේ ඒගොල්ලෝ ආවත් නාවත් එළියට විශාල වේදනාවක් ඇතුලේ තියෙනවා. ඉතින් මේක කවුරු හරි කියන්න ඕන කියලා අපි රටට කල්පනා කරා. ඒකයි අපි කිව්වේ අපි විශ්වාස කරනවා මේ වෙනස්කම් නොකර මේ රට නැවතත් මේ විදිහටම යනවා කියන්නේ අපි සාල හානියකට රට යනවා කියන්නේ. රට මුදාගත්තයි කියන්නේ අපේ නාමනායක හඳුනේ අපි එදා හිටපු නිසා තමයි රට මාවිල්ලාරුව යුද්ධෙට ගියේ. නැත්තම් යුද්ධ කරන්න කිසිම අදහසක් මේ රටේ නායකයින්ගේ හිතවල ඒ අවස්ථාවේ තිබුණේ නැහැ. අපි කියන්න ඕන බොහොම පැහැදිලි. ඒක මෙහෙමයි මහානායක හඳුනේ මේ බලාගාරය සම්පූර්ණයෙන්ම ඒකේ සැලසුම් කරන්නේ නම් විශාල අඩුපාඩුයි. අඩුපාඩු තියෙනවා. ඔබ 2005 චන්ද්‍රිකා මැතිණිය කාලේ පටන් ගත්තා. හැබැයි 2006 ඉඳන් තමයි වැඩ කටයුතු ආරම්භ වුනේ මේ රජයේ යටතේ විශාල අඩුපාඩු. ඒක චීනෙට දෙන්න ගියා. ඕකට මම විරුද්ධ වුණා. ඒ නිසා මට හුඟක් බාධා එනවා. ඊළඟට මේ ගල්ලඹුරු ගෙනීමේදී අක්‍රමිකතාවයක් වුණයි කියලා ඇමරිකුණිය පාර්ලිමේන්තුවේ කිව්වා. එයාම පස්සේ පාර්ලිමේන්තුවට ගිහිල්ලා කිව්වා එහෙම අක්‍රමිකතාවයක් වුණේ නැහැ කියලා. මේක සිද්ධ වුණේ මූදරළු වෙලා ගල්ලඹුරු බාගන්න ඒ අවස්ථාවේ අපිට දැනුම් නොදී ආපු ගල්ලඟුරු තුගේ ඒ ගල්ලඟුරු තුගේ නැවත ආපහු ලබා දෙන්න කියලා අපි කිව්වේ රජයට අයිති නැව් සමාගම. මේ නැව් සමාගම මේ වෙන කිවිසුමක් ගාලා ඒක ජනාධිපතිතුමා යටතේ තියෙන වරාය අමාත්‍යාංශේ වෙන පුද්දලික සමාගමකින් ගල්ලඟුරු අරගෙන ඇවිදලා. ඒ ගල්ලඟුරු අපට ලැබිය යුතු ගල්ලඟුරු. ඒකේ සල්ලි ගෙවීම මම ප්‍රතික්ෂේප කරා. ඒකයි සිද්ධිය. ඉතින් ඊට පස්සේ ඒ ගල්ලඟුරු තුග හැබැයි අපිට ලැබුණ ඒතර පාඩුවක් උනේ නැහැ. මම ආවට පස්සේ ඒගොල්ලෝ මුරුතක වලට සල්ලි ගෙවලා තියෙනවා. තිබුපුතුමා ඉඳලා ඒක තනං කරලා සල්ලි ගෙවුවේ නෑනේ. ඒක පස්සේ සල්ලි ගෙවුවා මාස 5කට පස්සේ මම ඇවිල්ලා. ඉතින් ඒ පිටිපස්සේ ඉන්නේ මණිවන්නම් කියලා අර චන්ද්‍රිකාවක් අහසට යවුවයි කියලා මහා මුලාවක රට දාපු පුජ්‍යලයා. ඉතින් මේ රජයට බොහෝම කිට්ටු පුජ්‍යලයා. ඉතින් මේවා මේ අපිට මඩ ගහන්න යොදාගත්තට මොකද ඒව අවසානයේ පාරවලල්ලක් වගේ ඒ ඇත්තන්ටම ගිහිල්ලා පාර්ලිමේන්තුවට ගිහිල්ලා තිබ්බ වුණා පිළිගන්න වංචාවක් උනේ නෑ කියලා. වංචාවක් වෙලා තිනවා දැන් මොකද සල්ලි ගෙවපු නිසා. ඒ සල්ලි යාගෙන් අය කරගත යුතු ඊට සමාන ගල්ලඹුරු තොග අනිවාර්යයෙන්ම ලබා දෙන්න. ඕ ලොකු ආයතන වල මහානායක හඳුනේ ඕවගේ සිද්ධි වෙනවා. ඉතින් ඒවා සකසා ගන්න හොඳටම කල් තියෙනවා. නමුත් මේ දේශපාලන වශයෙන් මේ තව තවයට රිද්දන්න ගියාම පොඩි පොඩි කැටකැබිලිටි වලින් ගහන්න ගියාම ඊට වඩා විශාල මහ ගල් පරවත වලින් ප්‍රහාර එල්ල වෙනවා. ඒක තමයි වෙන්නේ. මෙහෙමයි මානායක ආන්දරේ දැන් මේ බලාපොරොත්තු වෙන්නේ විදේශිකයෝ ඇවිල්ලා ලංකාවේ කැසිනෝ ක්‍රීඩා කළාම ඒ බදු වලින් රටගෙන යන්න පුළුවන් කියලා. දැන් වෙලා තියෙන්නේ අච්චර ලෝක දුප්පත් විශාල රටක් වෙන ඉන්දියාවේ කැසිනෝ නැහැ. ඇයි? මොකද මේ කැසිනෝ නිසා එන අනර්ථකාරී ප්‍රතිඵල. විශාල රටක් වෙන චීනයේ කැසිනෝ නැහැ. ඇයි? ඒ රටට ඒක උරුතු දෙන්නේ නැති නිසා. ඒ දෙගොල්ලෝම කරන්නේ මුහුදේ තියෙන දුප්පත්වල එහෙම නැත්තම් නැව්වල මේ කැසිනෝ ක්‍රීඩාව පවත්වාගෙන යනවා. ඒකට හේතුව රටේ ආර්ථිකයට කළු සල්ලි මේක මගින් ගලා එනවා. දැන් දැනටමත් ලංකාවේ කුඩා පරිමාණ කැසිනෝ පහක් තියෙනවා. හැබැයි කිසිම කෙනෙක් මේ වෙනකන් කැසිනෝ වල ගහන්න මම සල්ලි ගෙනාවා කියලා ගෙනල්ලක් නැහැ. කැසිනෝ වලින් දිනුවයි කියලා සල්ලි ගෙනහිල්ලක්. ඒ කියන්නේ හොරපාරෙන් තමයි මේ ධනදිනුව වෙන්නේ. එතකොට මේවා මහා පරිමාණ කැසිනෝ වුණොත්, මෙගා කැසිනෝ වුණොත් මේවෙන් එන ගේවා අපේ ආර්ථිකයට දරා ගන්න බැරි වෙනවා. ඊළඟට මේකත් එක්ක පාතාල ලෝකයක් බිහි වෙනවා, ගණිකා ලෝකයක් බිහි වෙනවා. මේක පිහිටවන්න යන්නේ කොටුවේ තියෙන සම්බුද්ධාලෝක විහාරස්ථානයේ ඉස්සරහා. ඉතින් මේවා අපේ කනගාටුදායක තත්ත්වයේ මහානායක හිමියෝ හතර නමක් කිව්වත් කැසිනෝ කාර්යය ඊට වඩා බලවත් වුණා. හැබැයි කටානි කැසිනෝ සිටියක දාන්න ගියාම
කාඩිනල් තුමායතුළු පල්ලිය විරුද්ධ වුණාම ආණ්ඩුව එක පැයින් එක ඉවත් කරගත්තා. මේක මේ රටේ බෞද්ධ ශාසනයට කරපු විශාල නිඳාවක්. අපේ මේ යෝජනාව එකක් තමයි මේ බුද්ධ ශාසනයට ප්‍රමුඛ ස්ථානය දෙනවා කියන එක පැහැදිලි කරලා පනතක් ගෙනල්ලා සම්මත කරන්න.